ලංකාවේ තියෙන ස්ටාර්ට්අප් බිස්නසස් වලින් 50%ක්ම ෆේල් කියලා ඔයා දන්නවද? ඇයි ඒ? මෙහෙමයි. දැන් බිස්නස් එකක් ගොඩක් වෙලාවට ෆේල් වෙන්නේ අපි දෙන සර්විස් එක හරි, එහෙම නැත්නම් අපි සෙල් කරන ප්‍රොඩක්ට් එක හරි හොඳ නැති නිසා නෙවෙයි. නිවැරදි මාකටිං ස්ට්‍රැටජි එකක්, එහෙම නැත්නම් හරි බ්‍රෑන්ඩ් විසිබිලිටි එකක් නැති නිසා. ඉතින් මේකට හොඳම සොලියුෂන්ස් ගොඩක් නෑ. තියෙන එකම එකක් විතරයි. ඒ තමයි ඩිජිටල් මාකටිං. ඉතින් මේක තමයි ඔයාගේ ROI, එහෙම නැත්නම් රිටර්න් ඔන් ඉන්වෙස්ට්මන්ට් එක වැඩි කරගන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක. දැන් මෙහෙමයි. ඩිජිටල් මාකටිං කියන්නේ මේ නිකම්ම නිකන් එන්ගේජ්මන්ට් ඇඩ් එකක් ගහලා මැසේජස් ගෙන්න ගන්න එක නෙවෙයි. එතනින් එහාට ගිහිල්ලා මාකට් රිසර්ච් එකක්, ක්‍රියේටිව් කන්ටෙන්ට් ස්ට්‍රැටජි එකක්, වෙල් ප්ලෑන්ඩ් ඇඩ් ස්ට්‍රැටජි එකක් වගේම රිසල්ට් ඇනලයිස් කරලා ගන්න රිපෝට් එකක් එක්ක ගන්න ඔබ තීරණාත්මක ඩිසිෂන් එකක්. ඉතින් බිස්නස් ඕනර් කෙනෙක් විදිහට ඔයාට මේ වැඩේ තනියම කරන්න බෑ කියලා අපි දන්නවා. අන්න ඒ නිසා තමයි එක්ස්පර්ට් ටීම් එකක් එක්ක ලංකාවේ ස්මෝල් ඇන්ඩ් මීඩියම් බිස්නසස් විශාල ප්‍රමාණයක් ගොඩ දාපු ස්කයි ඩිසයිනර්ස් අපි ඉන්නේ. ඉතින් රුපියල් 9000 ඉඳන් ඔයාගේ කැමැත්ත අනුව තෝරගන්න පැකේජස් ගොඩක් අපි ගාව තියෙනවා. ඉතින් ඔයා ෆේල් වෙන බිස්නස් එකක් නෙමෙයි, ග්‍රෝ වෙන බ්‍රෑන්ඩ් එකක් හදන්න අදම අපිත් එක්ක එකතු වෙන්න.